හෙලෝ හෙලෝ ගයිස්, ඉතින් අද වීඩියෝ එකෙන් අපි ප්ලේ කරන්න යන්නේ මෙන්න මේ ස්නයිපර් ගෝස්ට් වොරියර් 2 කියන ගේම් එක. ඉතින් ගයිස් මේ ගේම් එක ඔයාට ප්ලේ කරන්න ඕනේ නම් ඔයාගේ PC එක මහා ලොකු PC එකක් වෙන්න ඕනේ නැහැ. ඉතින් ඔයාට පුළුවන් ඒක 4 gen processor එකේ 8GB වගේ RAM එකක් තියෙනවා නම් මේක පහසුවෙන්ම ප්ලේ කරගන්න. ඉතින් මගේ ස්පෙක්ස් උත් කිව්වොත් ගයිස් i5 4 gen processor එකක් තියෙන්නේ. ඒ වගේ තමයි 8GB RAM එකක් තියෙන්නේ, ග්‍රැෆික් කාඩ් එකක්වත් නැහැ. ඉතින් මේක මට ගහන්න පුළුවන්. අනිත් දේ තමයි ගයිස් මම මේක මේ දෙවෙනි පාරට තමයි ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඉතින් Windows 11 එකේ මේක මම ඉන්ස්ටෝල් කරා, වැඩ කරේ නෑ ගයිස්, පට්ට ලැග් ගහන්න තියා හිතන්නවත් බෑ. ඊට පස්සේ ගයිස් මං ආයෙමත් Windows 10 format කරලා දාලා නෑ වැරදුනානේ. Windows 11 format කරලා දාලා ආයෙමත් මම Windows 10 ගහගත්තා. ඉතින් දැන් ගයිස් මේක සාමාන්‍යයෙන් ක්වොලිටිට ඔයාලට ගහගන්න පුළුවන්. ඔයාලට නෙමෙයි මට ගහගන්න පුළුවන්. Windows 11 එකේ මේක ගහගන්න බැරි වුණා මට ඇත්තටම කිව්වොත්. මොක හරි කේස් එකක් වුණා. ඉතින් අපි මේ කොහේ යනවද දන්නේ නෑ, මාත් ඔහේ යනවා. ඉතින් අපි ගිහිල්ලාම බලමු. F බන්නලු ගයිස්. අපි F click කරා. නගින උඩට. හැබැයි ගයිස් මොනව නැතත් මේ ගේම් එක සුපිරි වගේ පේනවා. ඒත් මේක අර ඕපන් වර්ල්ඩ් සීන් එක නෑනේ ගයිස්. ඒකයි මට තියෙන දුක. ඉතින් අර Far Cry වගේ ප්ලේ කරන්න තිබ්බනම් මරු ඈ. මොකද්ද කියන්නේ? B එක ඔබන්නලු. ෂා. එහෙම මොකද්ද ගයිස්? මේක මේ දුරේක්ෂයක්ද මොකද්ද මන්ද මට මතකත් නෑ. There's one. මෙතන එකෙක් ඉන්නවා. තව කොහෙද ඉන්නේ? Two. Two. And three. That's three sentries. මෙතන කෙනෙක් ඉන්නවා. තව කවුද? දෙන්නයිද ගයිස් ඉන්නේ? තව එකෙක් ඉන්නවා ගයිස්. තුන් දෙනෙක් ඉන්නවා. මං දැන් තියන්න නැත්තේ නේද මුන්ට? අපි තියලා බලමු. ඔන්න සූම් කරා. ඔන්න සූම් කරා. කොහේ ඉස්සර රතු පාට බෝලයක් වගේ තියෙනවා. යනවා උන්ගේ අතින්. අත්තටමයි ගයිස් වැදුනේ. අපරාධ මං හෙඩ්ෂොට් කියලා කියන්න හිටියේ. හරි හරි කමක් නෑ. අපි ඊළඟ එකට හෙඩ්ෂොට් තියමු. කො බං ඌ? මේ ඉන්නේ. ඔන්න ඉන්නවා ගයිස් වෑල් එක. ඌ යනවා ඉතින්. සි. අඩේ. හරි හරි ගයිස් කොහොමද තිබ්බා? නූලෙන් ඈ. ඉතින් මට මේ හරියට තියන්න බෑ ගයිස්. මම මේ කාලයකට පස්සේ තමයි ගේම් එක ප්ලේ කරන්නේ. ඉතින් අපි මේ විදිහට ප්ලේ කරලා බලමු. ඔන්න ගයිස්. ඌට හරි, ඌට නම් හෙඩ්ෂොට් ඈ. දැක්කනේ ගයිස්. දැන් මොකද්ද දන්නේ කරන්න තියෙන්නේ? බහිනවා පල්ලෙහාට. හරි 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 හරි. අපි යන්, අපි යන්. මේ හරි ඉන්නවද දන්නේ නෑ ගයිස්. එකෙක් ඉන්නවා. එකෙක් ඉන්නවා ඈත. මේකේ මොකද්ද දන්නේ V අකුරනේ. හරි. ඕක දාගත්තාම පේනවනේ ගයිස්. අපි බලමු ඉන්නවද කියලා. කෝ කවුද ඉන්නේ? අන්න ඉන්නවා ගයිස් ඩයල් එක. කෝ දැන් ඌ? අඩේ තව එකෙක් ඉන්නද ගයිස් එතන? ඒ නෑ බං ඌ ආර ඉන්න. ඒ තියයි අපිට. හරි හරි හරි. හෙඩ්ෂොට් ඈ, හෙඩ්ෂොට් ගයිස්, හෙඩ්ෂොට්. දෙන්න ඉන්නේ ගයිස්, අපි යමු දැන්. ඊසි ඈ, මේක මොනවාද ගයිස් මේ ගේම් එකක්ද මේ? ඊසි. මේ කොහොමද පළවෙනි ටික කොහොමත් ඊසි. ඉතින් අපි ගහලා බලමු ඉස්සරහට ගිහිල්ලා. අපි යන්, අපි යන්. මේ පැත්තේ නම් නෑ වගේ. පොඩ්ඩක් අපි බලමුද මුගේ මූණ. ඒ මූණ නැද්ද බං? තියෙනවා, තියෙනවා. වහගෙන ඉන්නේ ගයිස් අර හීතලයිනේ. ඉතින් අපි ඉස්සරහට යමු. ඌ බං එකෙක්වත් නෑ. මොකද්ද මේ? හැබැයි අර සිටි සිටි ගාලා තියාගන්න තියෙන තරම් ඒ ආතල් එක ගන්න බෑ ගයිස් ස්නයිපර් ගේම් එකකින් ඈ. මං ඇත්තටම ආස නෑ ස්නයිපර් ගේම් ගහන්න. අවුලක් නෑ ඉතින් අපි ප්ලේ කරලා බලමු. ආ තන එකෙක් ඉන්නවද? ඈ? නෑ ගයිස් ගින්දර. ඊ එන සෙට් එකක් ඉන්නවා ඈ. මෙතන නම් එන සෙට් එකක් ඉන්නවා වගේ. අප්පට සිරි වෙනවා ඈ. ඉතින් අපි බලමු. මේක දාලා. කෝ ගයිස්? ටික් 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 කියලාට කොයි එකෙක්වත් නෑනේ. ඕ ආන්න ඉන්නවා ගයිස් අතන දෙන්නේ. උන් දෙන්නට මොකක් තියන්නේ ඉතින් එකෙක්ට තිබ්බොත් තනි කරලා දැනගන්න ඕනේ. ආ හරි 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 ඌ ගියා ඌ ගියා. හරි ගයිස් ඌත් හරි. තව කවුද ඉන්නේ? චණ්ඩි ඉන්නවා චණ්ඩි. චණ්ඩි චණ්ඩි නිකන් නිකන් කිව්වා ඉතින්. කො බලන්න කවුද ඉන්නේ? අන්න ඉන්නවා ගයිස් අතන ඩැල්ලයා. අපි උඩට තියමු. මේ ගයිස් මේ ඇත්තටම ආතල් ඈ. අර ෂේප් එකේ ගිහිල්ලා අර ඉවසීමෙන් ගහන්න ඕනේ ගේම් කියනවනේ වෙන්නේ ස්නයිපර් ගේ පට්ට ගේම් එක ඈ. ආ මේ කියන්න බැරි වුණානේ ගයිස්. ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා නෑ නේද මගේ චැනල් එක? ඒ සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න ගයිස්. ඉතින් මම මේ ආසාවට පටන් ගත්ත ගේමින් චැනල් එක. ඉතින් සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න. ඉතින් මේ ගේම් ප්ලේ ක්වොලිටි නැතුව ඇති. ඉතින් ඔයා කියන්නකෝ මොකක් හරි. ඉතින් මේක හදාගන්න විදිය ක්වොලිටි කරගන්න විදියක් ඔයා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ගේම් එකේ මොකක් හරි අවුලක් තියෙනවා නේ. ඒ කියන්නේ ගේම් එකේ අවුල නෙමෙයි, මං ප්ලේ කරන විදිය අවුලක් තියෙනවා නේ. හරිද? අඩේ කවුරු හරි මාව දැක්කද කොහෙද? හරි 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 හරි. දැක්කේ නෑ දැක්කේ නෑ. කෝපි මේක මේ හෙන්න නිකන් කම්මැලි වගේ ඈ මට නම්. අන්න ඉන්නවා අතන එකෙක්. එකෙක් නෙමෙයි ගයිස් දෙන්නෙක් ඉන්නවා. අපි තියලා බලමු අහුවෙන්නේ නැතුව ෂේප් එකේ. ඊසි ගහන්න ඕනේ ගයිස්. හිමීට ප්ලේ කරන්න ඕනේ ගේම් එකක් මං හිතන්නේ. ඉතින් අපි පොඩ්ඩ වැරදුනොත් ගයිස් බඩු ඈ. අනේ ඕන ලබ්බක් වෙන්න කියලා තියලා දාමු ගයිස්. මොනරෙත් ඇත්ත. මේ මූට තිබ්බ විදිය අරු දැනගන්න ඕනේ ගයිස්. They're onto me. I got to take them fast before they flank. ඔන්න ගයිස් වැඩේ ඇවිස්සුනා මං හිතන්නේ. ඒ ඒ ඒ ඒ අඩේ. සි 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 දුම දුම් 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 දුම්. ඒ ඒ ඒ කණ්ඩ බෑ. ඉක්මනට ඉක්මනට ඉක්මනට. ඒ ඒ ඒ අඩෝ. ෂේ. අඩෝ වැටුණා බං දෙකක්. ආ හෙල්ත් එක වැඩි වෙනවද මං දන්නේ? අපි බලමු. ආ ඉන්න තියෙනවා. අන්න ඉන්නවා ගයිස්. අන්න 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 අන්න. ඒ ඒ ඒ. ඒ අඩෝ අඩෝ මැරුණා බං. යකෝ තුනයි වැදුනේ මැරිලත් ඉවරයි. බම්බු. ඉතින් ගයිස් අපි ආයෙමත් මේ වගේ සුපිරි ගේම් ප්ලේ එකකින් හම්බෙමු. ඉතින් මේක සුපිරි කිව්වට සුපිරි නෑ. ඇත්තටම මට ගහගන්න බැරි වුණා. ඉතින් ඊළඟ පාර නම් ගයිස් මේ වෙන්නේ නෑම අනිවාර්යයෙන්ම මුන් ටිකට ගහනවම තමයි. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉතින් වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්..